YouTube channel එකට තවත් අලුත් වීඩියෝ එකක්. ඉතින් අද නම් මගේ outfit එක පොඩ්ඩක් වෙනස් කරා. පොඩ්ඩක් වෙනස් අඳුරකට ආවා. එකම type දුවලා තිබුණා. ඉතින් ඔයාලට මතකයි මම community post එකක් දැම්මා ඊළඟට ගේන්න ඕන වීඩියෝ එක ISDone DLL error එක හදන්න ගේන්නද කියලා. ඉතින් ඕගොල්ලන්ගෙන් 200ක් හරි 275ක් හරි මම හරි ගන්න මතක නැහැ. මම දැන් පෙන්නන්න මේකට vote කරලා තිබ්බේ 90%ක්ම වීඩියෝ එකක් හදන්න කියලා. හරි. අන්න දැන් මම අද වීඩියෝ එක කියලා දෙන්නේ කොහොමද මේ ISDone.dil error එක fix කරන්න පුළුවන් සාර්ථක ක්‍රමයක්. මේක ගොඩක් අයගේ හරියන්න පුළුවන්. සමහරක් දේවල් හින්දා වැඩ කරන්න නැති වෙන්න පුළුවන්. එහෙම මොකක් හරි ප්‍රශ්නයක් ආවොත් කමෙන්ට් කරන්න. මම ඒකත් පොඩ්ඩක් හොයලා බලලා ආයෙත් ආව වීඩියෝ එකක් ගේන්න මේකෙම එපිසෝඩ් එකක් විදිහට. රයිට්. එහෙනම් වීඩියෝ එකට යන්න. මටත් මම අර කිව්වා වගේ ISDone.dil කියන error එක මගේ PC එකටත් ආවා. මට ඒකට ආවේ මම Far Cry 3 කියන ගේම් එක extract කරලා ඉවර වෙලා setup එක ගිහිල්ලා මෙහෙම double click කරලා open කරා setup එක. ඊට පස්සේ setup එක open කරලා මෙහෙම install කරනකොට දැන් නම් මගේ කියන එකක් නැහැ. මොකද මම error එක fix කරලා තියෙන්නේ. මෙහෙම යනකොට මෙහෙම ගිහිල්ලා මෙහෙම unpacking issue දෙනකොට එකපාරට 100ට 5ක් විතර ගිහිල්ලා ISDone.dil කියලා error එකක් ආවා. ඉතින් මේ error එකෙන් කියවෙන්නේ සරලවම කිව්වොත් ඔයාගේ ගේම් එක රීපැක් වෙන්න. එහෙම නැත්නම් ඔයා දන්නවා ඇති මේ ගේම් එකක් තියෙන්නේ highly compress කරලානේ. ඔයාලට පේනවා ඇති මේ ගේම් එක සම්පූර්ණ මගේ මේ තියෙන setup එකේ size එක GB 4.89යි. මගේ Far Cry 3 ගේම් එක. ඊට Far Cry 3 එක install කරාට පස්සේ මේක GB 12ක් අඩ එනවා. ඒ කියන්නේ මේක compress කරලා තමයි තියෙන්නේ. ඉතින් මේක compress කරපු archive file එකක් repack කර unpack වෙනකොට ඊට අවශ්‍ය වෙනවා අපිට ලොකු RAM එකක්. ඉතින් මේකෙදි වෙන්නේ සරලවම ගොත් එමේ ඔයාගාව තියෙන මේ විදි 4GB RAM එකක් කියමුකෝ PC එකේ. ඉතින් ඔයාගේ 4GB RAM එකක් තියෙනවා නම් ඔයාගේ තව මොනවා හරි background tasks run වෙනකොට ඔයාගේ normally ගන්නවා එතකොට GB 2.4ක් විතර use කරනවා වගේ Windows වල. ඒකට ඉතිරි වෙන්නේ ඔයාලට පාවිච්චි කරන්න තවත් GB 2යි ගන්න. එතකොට ඒකත් ඔයාගේ මේ වගේ දේවල් වලට ගියාට පස්සේ ඒකත් අඩු වෙලා යනවා. ඉතින් ඒකට තියෙන solution එක තමයි මම මේ කියන දේ try කරන්න මුල ඉඳන් ඔයාලට සිද්ධ වෙන this PC වලට යන්න. this PC වල properties වලට යන්න. properties වලට ගිහිල්ලා ඔයාලට යන්න වෙනවා advanced system settings වලට යන්න වෙනවා. හරිද? advanced system settings වලට ගිහිල්ලා අපිට සිද්ධ වෙන මේකේ virtual memory එක ටිකක් වැඩි කරගන්න ඕනේ PC එකේ. ගොඩක් වෙලාවට මේ error එක එන්නේ lap එකක් use කරන එකේට lap. හරි friends, ඉතින් ඔන්න අපි ආව system properties dialog box එකට. ඉතින් මේ dialog box එකට ආවට පස්සේ ඔයාලට මම කලින් කිව්වා වගේ virtual memory එක මදි නිසා තමයි මේක වෙන්නේ. ඔයාලට සිද්ධ වෙනවා ඔයාගේ PC එකේ virtual memory එක ටිකක් up කරගන්න. ඉතින් ඔයාලට settings වල කියන මෙන්න මේකට ඇවිල්ලා ඔයාලට advanced වලට යන්න වෙනවා. ඊට මෙතන advanced වලට ඇවිල්ලා ඔයාලට පේනවා තියෙන programs කියලා එකකුත් තියෙනවා, background service කියලා එකකුත් තියෙනවා. හරි, ඒ දෙකම මම change කරන්න එපා. ඔයා එතනම පල්ලට ඇවිල්ලා ඔයාලට පේනවා a paging of file and area in hard disk that Windows uses as if this VRAM. මේකෙන් කියන්නේ ඔයාගේ මොකක් හරි unpack වගේ වෙන දෙයකට ඔයාගේ virtual memory එක මදි වුණාම තමයි ඒ error එක එන්නේ. ඒකට නෝච change කියලා ඇවිල්ලා උදාහරණයක් විදියට ඔයා C එකට කියමුකෝ game එක install කරන්නේ. ඔයාලට බලන්න මේ C drive එක නැතුව මේ දැන් D drive එකට තියෙන දැන් D drive එක මම දීලා තියෙනවා GB 4. මගේ නම් ඉතින් GB 4 දෙන්නත් වැඩක් නැහැ. ඉතින් මගේ නම් 16GB RAM තියෙන හින්දා. ඉතින් එහෙම තියෙනවා නම් ඔයාලට පුළුවන් මෙතනින් 4GB වගේ නම් ඔයාගේ මේ වෙද්දි ලැප් එකේ වෙන්න පුළුවන් PC එකේ නෝ RAM එක තියෙනවට පුළුවන් මෙතන ඉහලා 4096යි. එහෙම නැත්නම් 9040 4096යි. ඊට පස්සේ දෙන්න පුළුවන් 8100 ගානක් දෙන්න පුළුවන් මේක දෙගුණයක් කරලා. එහෙම නැත්නම් 16GB දාන්න පුළුවන්. හැබැයි ගොඩක් දාන්න එපා. මේක තේරුමක් නැහැ GB 10ට වැඩිය virtual RAM එකක් දාලා. උඩරිම GB 10කට නිකන් මේක adjustment කරලා හදාගන්න. මේක හදලා මෙතනින් ඕකේ දීලා ඕකේ ඇප්ලයි කරලා ඕකේ දීලා PC එක රීස්ටාර්ට් කරන්න කියනවා. PC එක රීස්ටාර්ට් දෙන්න. එතකොට මේක මේ එන error එක හරියනවා. කොහොම තමයි මම නම් මගේ error එක හැදුවේ. ඉතින් මේ වීඩියෝ හොඳයි නම් තවත් යාළුවන්ට බලන්න share කරන්න. channel එක subscribe කරන්න නැත්නම් subscribe කරන්න. ඊට අමතරව නිකන් තියෙන like button එක click නොකර යන්නත් අමතක කරන්න එපා. එහෙනම් ඉතින් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඕගොල්ලන්ට සුබ දවසක්.